guys, welcome to my YouTube channel. අද මගේ birthday එක. අද නෙමෙයි මේක වීඩියෝ කරපු දවසේ. ඉතින් එදා ඩිනර් එකට යන්න මම දාගත්ත quick makeup එකක් තමයි මම අද වීඩියෝ එකකින් අරගෙන එන්නේ. මම මුලින්ම moisturizer එක ගාලා මගේ face එක prep කරගත්තා. ඊට පස්සේ මම මගේ MAC palette එකකින් මගේ under eyes conceal කරගත්තා. ඒ වගේම මගේ pimple spots ටිකක් තිබ්බා. ඉතින් ඒ ටිකත් conceal කරගත්තා. conceal එක dry වෙනකන් මම මගේ eyebrows කරගන්න හිතුවා. ඉතින් මම මේ විදිහට dark shaded eyeshadow එකකින් මගේ eyebrows fill කරගත්තා. මම එච්චර bright එකට මගේ eyebrows fill කරන්නේ නැහැ. මට corners තමයි චුට්ටක් අර වැඩිපුර fill කරගන්න උවමනා වුණේ. මම inner corners වැඩි touch කරේම නැහැ. හරි ඊට පස්සේ මම මගේ eyebrows චුට්ටක් brush කරගත්තා. මේ විදිහේ brush එකකින්. ඊට පස්සේ මම අර concealer එක dry වෙලා හින්දා මගේ powder එක දාගත්තා. මම මුකුත් foundation use කරේ නැහැ. කෙලින්ම මේ compact powder එක තමයි use කරේ. ඊට පස්සේ මේ විදිහේ powder brush එකක් අරගෙන මම excess powder තිබ්බේ ඔක්කොම අයින් කරගත්තා. මට simple eye makeup එකක් තමයි උමනා වුණේ. ඉතින් මම base එක විදිහට මුලින්ම මේ matte brown shade එක apply කරා. ඒ shade එකට උඩින් මෙන්න මේ glitter shade එක මම චුට්ටක් ඇඟිල්ලෙන් pat කරගත්තා eyelid එකේ මැදට. ඊට පස්සේ Viana එකේ eyeliner එකෙන් මගේ eyeliner එක කරගත්තා. මෙන්න මේ විදිහේ simple eyeliner එකක් තමයි මම කරගත්තේ. ඊට පස්සේ Viana එකේම mascara එකත් මම apply කරා. මම අද ටිකක් dark lip line එකකට යන්න හිතුවා. ඒකින්ද මෙන්න මේ dark brown shade එකක් තමයි මම lip line එක වෙනුවට apply කරේ. ඊට පස්සේ light brown lip shade එකකුයි අන්තිමට blusher උයි add කරගත්තා. මම මගේ කොණ්ඩේ කලින්ම prep කරගෙන තිබුණේ පොඩක් iron කරගෙන. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම dinner එකට ගියේ. So this is the final look and I hope you guys enjoyed the video. So till next time, take care.